Hello friends, මේ වීඩියෝ එක අපි කතා කරන්නේ future continuous tense සම්බන්ධයෙන්. කලින් මම කතා කළා simple future tense. අපි බලමු future continuous tense කොහොමද පාවිච්චි කරන්නේ භාවිතා වෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන්. ඒක නිසා වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකන් රැඳිලා ඉන්න මේක grammar lesson එකක් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. Usage number 1. We use the future continuous to talk about an action in the future that overlaps another action, shorter action or time. අපි දන්නවා continuous tense පාවිච්චි කරන්නේ තවත් action එකක් එක්ක ක්‍රියාකාරකම් කිහිපයක් එක්ක එකට සම්බන්ධ වෙනකොට. ඉතින් අනාගත කාලයේත් මේ ක්‍රියාකාරකමක් සමග සම්බන්ධ වෙන දෙයක් කතා කරන්න future continuous පාවිච්චි කරනවා. The action in the future continuous usually start before and might continue after the second action or time. මොකක් හරි අනාගතේ එක දෙයක් සිද්ධ වෙනකොට ඒ දේ පටන් ගන්නකොටත් ඒ දේ අවසන් වෙනකොටත් මේ action එක දිගින් දිගටම සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. අනාගත කාලයේ තුල වේලාවක් තුල සිදුවෙමින් පවතින්න පුළුවන්. This is very similar to how we use the past continuous in the past. මේක ගොඩක් සමානයි අතීත කාලේ නැත්නම් past continuous අපි කතා කරපු විදිහට. හැබැයි මේක සිද්ධ වෙන්නේ අනාගතයේදී. The verb after when is usually in the present simple. හැබැයි මෙතන when පාවිච්චි කරනවා. when පාවිච්චි කරන වාක්‍ය simple present tense වලින් තමයි තියෙන්නේ. අපි උදාහරණයක් අරගෙන මේක තේරුම් ගනිමු. I will be waiting when you arrive. ඔයා පැමිණෙනකොටත් මම බලාගෙන ඉඳීවි. දැන් හිතන්න අනාගත කාලේ වෙලාවක් දෙනවා කාටට එන්න කියලා. ඉතින් ඒ එන්න කියන වෙලාව වෙනකොට ඔයා බලාගෙන ඉන්නවා. ඉතින් යම්කිසි වෙලාවක් තුල සිද්ධ වෙන එකක් තමයි I will be waiting කියලා කියන්නේ. At 8 o'clock. අටට විතර I will be eating dinner. මම කෑම කමින් ඉඳීවි. මෙතෙන්ද ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි හරියටම අටට මෙයා කෑම කන්න පටන් ගන්නෙ නැහැ. අටට කලින් කෑම කන්න පටන් ගන්න සමහරට අට පහු වෙනකොටත් මෙයා කෑම කකා ඉඳීවි කියන ඒක නිසා ඒක ටිකක් වෙලා සිද්ධ වෙන action එකක්. දිගින් දිගට සිද්ධ වෙන ක්‍රියාවක්. හැබැයි මෙතෙන්ද කියන අට වෙද්දි මම කෑම කමින් ඉඳීවි කියන එක. Usage number 2. We can use the future continuous to talk about something that will happen if everything happen as we expect. Future continuous කතා කරනවා මොනවා හරි දෙයක් අපි හිතන විදිහටම සිද්ධ වෙනවා නම් අනාගතයේදී අපි බලාපොරොත්තු වෙන විදිහටම මේක සිද්ධ වුණොත් කියන එක සම්බන්ධයෙන් කතා කරන්න. This is sometimes called future as a matter of course. මේක අපි සාමාන්‍යයෙන් සමහර වෙලාවට කියනවා අනාගතය මේ වර්තමාන ප්‍රතිඵලවල හේතුවක් කියන එක. It's usually possible to choose the future simple as well, but we often choose the future continuous because it's clear that we are not making a request or offer. සාමාන්‍ය future simple උත් මෙතෙන්දී පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකට අපි පාවිච්චි කරන්නේ future continuous. මොකද අපි request එකක්වත් අපි ඉල්ලීමක්වත් offer එකක්වත් පිරිනැමීමක්වත් මෙතෙන්දී කරන්නේ නැහැ. අපි අනාගතය ගැන තීරණයක් හිතනවා විතරයි. මෙතෙන්දී කරන බලමු උදාහරණ වලින් මොකක්ද කියන්නේ කියලා. The government will be making a statement later. හිතන්න මොකක් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. බෝම්බයක් ගහලා තියෙනවා නැත්නම් කොවිඩ් වෛරස් එක සම්බන්ධයෙන් නිවුස් එකක් ගිහිල්ලා තියෙනවා. මරණ වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක අපිට තියෙනවා ප්‍රතිඵලයක් වර්තමානයේදී. ඉතින් අපි හිතනවා අනාගතයේදී රජය ස්ටේට්මන්ට් එකක් ප්‍රකාශයක් කරයි කියලා. The government will be making a statement later. When will you be leaving? ඔයා කීයටද පිටත් වෙන්නේ? This is more polite than when will you leave? Because it's definitely not a request for you to leave. මෙතෙන්දී ඔය ටිකක් වැදගත් විදිහට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේක ඉතාම වැදගත්. When will you be leaving? ඔයා කීයටද පිටත් වෙන්නේ වගේ කතන්දරයක්. හැබැයි ඔයා ගෙදරකට ආපු කෙනෙක්ගෙන් අහන්නේ ඔයා දැන් කීයටද යන්නේ කියලා. ඇයි ඒක නිකන් polite නැහැ. ඒක නිකන් සදාචාර සම්පන්න දෙයක් නෙමෙයි. ඔයා දැන් කීයටද යන්නේ? මට ඔයා යවා ගන්න ඕනේ වගේ එකක් නිසා එහෙම අහන්නේ නැහැ. අපි අහනවා ඔයා කීයටද වගේද යන්න බලාපොරොත්තු වෙන්නේ කියලා දෙයක්. ඒ වගේ දෙයක් අහන්නේ future continuous වලින්. When will you be leaving කියලා. හරි ඔය විදිහට තමයි future continuous tense අවසන් වෙන්නේ. මේ tense එකත් ඉතාම වැදගත් නිසා හොඳට මේක බලා ගන්න අධ්‍යයනය කරන්න. වීඩියෝ හොඳයි නම් යාළුවෙක්ට share කරන්න, subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් අදට ගිහින් යන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.